බබාගේ සීයා, දුවට ඉන්නේ දුවක්. මං බබාගේ ආච්චි. මං හිතන්නේ දුවට දුවෙක් කියලා. මං බබාගේ ලොකු පුංචි. මං හිතනවා අක්කට ඉන්නේ පුතෙක් කියලා. බබාගේ පොඩි පුංචි. මං හිතන්නේ දුවෙක් කියලා. බබාගේ බාප්පා. එතකොට මං හිතන්නේ ඔයාට ඉන්නේ පුතෙක් කියලා. මම බබාගේ මාමා සීයා. මම හිතන්නේ ඔයාට ලැබෙන්නේ පුතෙක්. මම බබාගේ නැන්දාච්චි. මම හිතන්නේ දුවට ඉන්නේ පුතෙක්. බබාගේ නැන්දා. මම හිතන්නේ අක්කිට ඉන්නේ පුතෙක්. මම බබාගේ බාප්පා. මම හිතන්නේ අක්කිට ඉන්නේ දුවෙක්. මම බබාගේ සීයා. මම හිතන්නේ ඔයාට දුවට ඉන්නේ දුවෙක් කියලා. ආච්චි මං හිතන්නේ පුතෙක් කියලා. මම බබාගේ ආච්චි අම්මා. මම හිතන්නේ පුතෙක්. මම බබාගේ මහම්මි. මට හිතෙන්නේ පුතෙක්. මම බබාගේ මාමා. මට හිතෙන්නේ දුවෙක් කියලා. මං බබාගේ මාමා. මං කියන්නේ දුවෙක්. මං බබාගේ මාමා. මං කියන්නේ පුතෙක්. මම බබාගේ බාප්පා. මට හිතෙන්නේ පුතෙක් කියලා. මං බබාගේ තාත්තගේ යාළුවෙක්. මං හිතන්නේ පුතෙක් කියලා. මම බබාගේ තාත්තගේ හොඳම යාළුවෙක්. මම හිතනවා හම්බෙන්න ඉන්න චූටි බබා පුතෙක් කියලා. මං බබාගේ අම්මගේ හොඳම යාළුවෙක්. මාත් හිතන්නේ දුලාට ඉන්නේ ලස්සන පුතෙක්. පුතෙක් වුණත් දුවෙක් වුණත් අපි දෙන්නට හදවතින්ම සුබ පතනවා. මං බබාගේ නැන්දා. මම දන්නවා කවුද කියලා. මං බබාගේ අප්පච්චි. මට හිතෙන්නේ දුවෙක් කියලා. මං බබාගේ අම්මි. මට හිතෙන්නේ අපේ චූටි බබා පුතෙක් කියලා. 1 2 3.